නින්ද යන්න කලින් හුදකලාවේ ඉන්න වෙලාවට බලන්නකො මොනවද පේන්නේ කියලා. මොනවද ඔයාලට පේන්නේ කියලා හොඳට බලන්න. තදින් හිත් ගත් එව්වනේ පේන්නේ. ඒකම තමා පුතා මැරෙන වෙලාවට වෙන්නේ. ඊටත් වඩා අසරණ වෙනවා. ඇයි? කන් දෙක මැරිලා, ඇස් දෙක මැරිලා, නාසය මැරිලා, දිව මැරිලා, ශරීරයේ තියෙන දැනීම් නැති වෙලා මැරිලා යටි හිත පමණක් වැඩ කරනවා. යටි හිතේ තියෙන්නේ පෙර අඳින ලද සිතුවම් තමයි. අන්න එව්වා බල බලා බල බලා බල බලා සිටියදීම පණ යනවා. ත්‍රාසය, භීතිය, නීච ක්‍රියාවන් කරමින් සිට මියදිච්චි රාගික කෙලෙස් බර මේකාගේ මතු උපත ඒකාන්තයෙන්ම බල්ලෙක්.